ආයුබෝවන් දුවේ පුතේ. අද අපි ඉගෙන ගන්න යන්නේ අපිට ගොඩාක් ආදරය කරන ලෝකයට සාමය රැගෙන ආපු පුංචි බිලිඳු ජේසුස් වහන්සේ ගැනයි. දෙවියන් වහන්සේ අපට ලබා දුන් වටිනාම තෑග්ග තමයි ජේසුස් වහන්සේ. උන්වහන්සේ උපන්නේ බෙත්ලෙහෙමේ පුංචි ගවලනකයි. උන්වහන්සේව හැඳින්වෙන්නේ සාම කුමාරයා කියලයි. පුතේ, ජේසු බිලිඳා උපන් වෙලාවේ අහසේ ලොකු තරුවක් පායලා තිබුණා. එඬේරුන් සහ රජ තුන්කට්ටුව ඒ තරුව දිගේ ඇවිත් පුංචි ජේසු සමිඳාට නමස්කාර කළා. දැන් අපිත් පුංචි නාට්‍යයක් රඟ දක්වමුද? කවුද මරියතුමිය වෙන්නේ? කවුද ජෝසප් තුමා වෙන්නේ? අපි හැමෝම එකතු වෙලා ජේසු බිලිඳාගේ උපත ලස්සනට පෙන්වමු. ජේසුස් වහන්සේ අපිට හරිම ආදරෙයි. උන්වහන්සේ අපේ ලෝකයට සාමය ගෙනාවා. අපිත් ජේසු සමිඳුන් වගේ හැමෝටම ආදරයෙන් සහ සාමයෙන් ඉන්න ඕනේ. ලබන පාඩමින් නැවත හමු වෙමු. දෙවි පිහිටයි.